නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සදහම් අසනු කැමැති ශ්‍රද්ධා බුද්ධි සම්පන්න කාරුණික වාසනාවන්ත බෞද්ධ පින්වත්නි, මේ හැමදෙනාම දැන් බලාපොරොත්තු වන්නේ අතීතයේ බුදුහාමුදුරුවෝ විසින් දේශනා කොට වදාළ ගම්භීර වූ ධර්මස්කන්ධයෙන් ධර්මයේ බිඳක් තමන්ගේ ජීවිතය තුළට එකතු කර ගැනීමටයි. ධර්මය මෙනෙහි කරලා ධර්මය ශ්‍රවණය කරලා ජීවිතේ ලස්සන කරගන්න බලාපොරොත්තු වෙන මොහොතක් හැටියට පින්වත්නි මේ මොහොත දකින්න. පින්වත්නි අද දිනේදී දේශනාව සඳහා තෝරාගත්තේ එක්තරා සූත්‍රයක්. බුදුහාමුදුරුවෝ විසින් දේශනා කර සූත්‍රයක්. මේ සූත්‍රය බුද්ධ භාෂිත සූත්‍රයක්. සූත්‍රයේ නම සඳහන් වෙනවා පින්වත්නි මහා සමය සූත්‍රය. මහා සමය සූත්‍රයේ බුදුහාමුදුරුවෝ දේශනා කරේ උන්වහන්සේගේ මව්පස පාර්ශවයයි පියපස පාර්ශවයයි මේ දෙපාර්ශවයේ මත ඇති වුණු යුද්ධය සංසිඳවන්නයි මේ දේශනාව සිද්ධ කරේ. පින්වත්නි ඔබ අප කවුරුත් දන්නවා බුදුහාමුදුරුවන්ගේ මව්පස පාර්ශවයයි පියපස පාර්ශවයයි. මව්පස පාර්ශවයේ අය කෝලිය වංශික අය, ඒ වගේම තමයි පියපස පාර්ශවයේ අය ශාක්‍ය වංශික අය. මේ දෙගොල්ලම පින්වත්නි හරීම දස්සයි ගොවිතැන් වැඩ කරන්න. මේ දෙගොල්ලම ගොවිතැන් වැඩ කරන්න වතුර ගත්තේ, ජලය ලබා ගත්තේ ඒ නුවර තිබ්බ නදියෙන්. ඒ නදියේ නම තමයි රෝහිණී නදිය. මේ රෝහිණී නදියෙන් තමයි මේ දෙගොල්ලම තමන්ගේ බීජ ඊටමත් ලස්සනට, ඒ වගේම තමයි ඊටමත් ඵලදායී ආකාරයට හදාගන්න, ඒ වගේම තමයි ඵලදාව ලබා ගන්න වතුර ජලය ගත්තේ. දැන් එක දවසක් පින්වත්නි අවසාන කන්නේ පස්සව ගන්න ශාක්‍ය වංශිකයන් හිතුවා අපි කෝලිය වංශිකයන්ට වතුර දුන්නොත් එහෙම අපිට යන්න වෙනවා එයාලයි ගෙවල් ගානේ එක ගෙවල් ගානේ යන්න වෙනවා හාල් ඉල්ලගෙන. අපි කැමති නෑ ඒකට. ඒ වගේම තමයි කෝලිය වංශිකයන් හිතුවා අපි ශාක්‍ය වංශිකයන්ට වතුර දුන්නොත් එහෙම එයාලා ගෙවල් ගානේ යන්න වෙනවා එක ගෙවල් ගානේ යන්න වෙනවා අපිට හාල් ඉල්ලගෙන. අපි කවුරුත් ඒකට කැමති නෑ. මොකද අපි ශාක්‍ය වංශිකයන්ගේ ගෙවල් වලට යන්නෙත් නෑ, ශාක්‍ය වංශිකයන් කෝලිය වංශිකයන්ගේ ගෙවල් වලට යන්නෙත් නෑ කියලා දැන් දෙගොල්ලම හිතාගෙන පින්වත්නි මෙතන ඊටමත් අභිසංයුක්ත වූ යුද්ධයක් ඇති වෙනවා. ඊටමත් ගම්භීර යුද්ධයක් ඇති වෙනවා. දැන් ඒ අවස්ථාවේදී බුදුහාමුදුරුවෝ මේ ලෝක සත්‍යය දැස බලනවා. ලෝක සත්‍යය දැස බලනකොට දකිනවා තමන්ගේ මව්පස පාර්ශවයයි පියපස පාර්ශවයයි යුද්ධයකට සූදානම් වෙලා. බුදුහාමුදුරුවෝ උන්වහන්සේට තිබ්බ ඥාන වලින් බලනා පින්වත්නි බණ කියලා ධර්මයේ දේශනා කරලා මේ යුද්ධේ නැති කරන්න පුළුවන්ද? මේ දෙගොල්ලම සමගි කරවන්න පුළුවන්ද කියලා බලනවා. බුදුහාමුදුරුවෝ උන්වහන්සේගේ ඥාණයෙන් දකිනා පින්වත්නි ධර්මයේ දේශනා කරලා මේ දෙගොල්ලම සමගි කරවන්න සතුටු කරවන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ යුද්ධ කරන තැනට වැඩම කරාට පස්සේ ශාක්‍ය වංශිකයන් එහෙම නැත්නම් බුදුහාමුදුරුවන්ගේ තමන්ගේ පියපස පාර්ශවයේ අයන් මොකද කරේ? අපිට කෝලිය වංශිකයන් ඇවිල්ලා ගැහුවත්, ඒ වගේම තමයි කෙටුවත්, කැපුවත්, මරුවත් අපි ආයුධ බිමින් තියලා බුදුහාමුදුරුවන්ට වන්දනාමාන කරන්න ඕනේ කියලා බුදුහාමුදුරුවන්ට ගරුත්‍රය තියලා බුදුහාමුදුරුවන්ට ගරු කරලා වන්දනාමාන කරලා එකත් පස්සෙක ඉඳගත්තා. බුදුහාමුදුරුවෝ පින්වත්නි මේ අවස්ථාවේදී දේශනා කරා මේ සූත්‍ර දේශනාවේ සඳහන් වෙන එක්තරා ජාතක කතා දෙකක් බුදුහාමුදුරුවෝ සමගිය ඇති කරන්නයි තරහ නැති කරගන්නයි බුදුහාමුදුරුවෝ දේශනාවේ සඳහන් කරලා තියෙනවා, දේශනා කරලා තියෙනවා. සමගිය ඇති කරන්න දේශනා කරනවා මේ දෙගොල්ලගෙම සමගිය ඇති කරන්න ඕනේ. ඒ හින්දා දේශනා කරනවා. ඒ ජාතක කතාවේ නම තමයි රුක්ක ධම්ම ජාතකය. මේ රුක්ක ධම්ම ජාතකයේ තුල බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා පින්වත්නි ඔබ අප කාටත් පින්වත්නි එක්තරා ආත්ම භාවයක දිව්‍ය පුත්‍රයෙක් වෙලා මම ඉපදුනා. බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා
ඒ දිව්‍ය පුත්‍රයා වෙලා ඉපදුනාට පස්සේ මාත් එක්ක තව දෙවියෝ පිරිසක් ගියා කැලේකට. මේ කැලේ එකින් එකට බද්ධ වෙලා එහෙම නැත්නම් එකින් එකට ඇලිලා තිබ්බ ගසුත් තිබ්බා. ගස් දෙකක් එකට ඇලිච්ච ගසුත් තිබ්බා. ඒ වගේම තමයි තනි තනිව තියෙන ගසුත් තිබ්බා. මම කිව්වා මේ හැම දිනාටම අර එකට ඇලිලා තියෙන ගස්වල විමන් තනා ගන්න කියලා. එතන හිටම මාන්නක්කාර දෙවිවරු පිරිසක් කිව්වා කියලා සඳහන් කරනවා. අපි නම් ඔය එකට එල්ල තියෙන ගස්වල විමන් තනා ගන්නනේ අපි තනි තනිව තියෙන ගස්වල විමන් තනා ගන්නවා කියලා. පින්වත්නි බුදුහාමුදුර ඒ අවස්ථාවේදී කිසිම දෙයක් කියන්න ගියේ නැහැ. බුදුහාමුදුර දන්න අනුවණයන්ට කොච්චර දේවල් කිව්වත් තමන්ගේ නුවණ ඇති කරගන්නත් බෑ. ඒ වගේම තමයි එයාලට දහම් දෙසලා ඒ දහම පිළිගන්නත් බෑ කියන වගේ බුදුහාමුදුර දන්නවා. ඒ නිසා බුදුහාමුදුර කිසිම දෙයක් නොකියා නිශ්ශබ්දව හිටියා. දැන් එදා රාත්‍රී යාමයේ තුල පින්වත්නි ඊටමත් ගම්බීර වූ වැස්සක් වැස්සා. සියලුම ගස් පෙරලිලා ඒ වගේම තමයි ඇලදොල ගංගාවන් ඉතිරිලා මේ විදිහට ඊටමත් දරුණු වැස්සක් වැස්සා. පසුදා උදෑසන බලනකොට පින්වත්නි අර තනි තනිව තියෙන ගස්වල විමන් තනාගත්ත දෙවියන්ගේ සියලුම දෙනාගේ මාන්නක්කාර දෙවිවරු පිරිසගේ විමන් කැඩිලා ගස් පෙරලිලා. නමුත් අර එකින් එකට බද්ධ වෙලා තිබ්බ ගස්වල හිටපු දේවතාවුන්ට කිසිම දෙයක් වෙලත් නැහැ. ගස් පෙරලිලත් නැහැ. අන්න ඒකෙන් බුදුහාමුදුර සඳහන් කරනවා පින්වත්නි කොච්චර හොඳද කියලා බලන්න එකින් එකට හිටියොත් එහෙම. ඔබ දැනගන්න ඔබත් එක්ක සමගියෙන් එක්කෙනෙක් ඉන්නවා නම් එයාට ඔබ උදව් උපකාර කරනවා නම් ඔබට අවශ්‍ය ඕනම වෙලාවක එයා අනිවාර්යයෙන්ම ඔබට උදව් උපකාර කරනවා. ඒ වගේම තමයි ඔබත් එක්ක කවුරු හරි සමගියෙන් ඉන්නවා නම් ඔබ දන්න ධර්ම කාරණාවක් එහෙම නැත්නම් ජීවිතේ යන ගමන තුල ලස්සන කරගන්න මේ ගමන ලස්සන කරගන්න දෙයක් දන්නවා නම් ඒක අනිත් කෙනාට කියලා එයාවත් මේ ජීවිතේ ලස්සන කරගන්න එකතු කරගන්න පුළුවන්. සමගියෙන් ජීවත් වෙන්න කියලා බුදුහාමුදුරුවෝ මේ දේශනාව සිද්ධ කරාට පස්සේ පින්වත්නි තමන්ගේ මව්පස පාර්ශවයේ අය පියපස පාර්ශවයේ අය සමගියේ වෙනවා. ඊළඟට ද්වේෂය, තරහ, ක්‍රෝධය, වෛරය මේ සියල්ලම දුරු කරන්න බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ජාතක කතාවක්. මේ ජාතක කතාවේ නම තමයි පින්වත්නි ලටුකික ජාතකය. මේ ජාතක කතාවේ බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා පින්වත්නි මම එක්තරා ආත්ම භාවයක 80ක් ඉන්න ඇත් පන්තියක එහෙම නැත්නම් ඇත්තු කණ්ඩායමක රජතුමා එහෙම නැත්නම් හස්ති රාජයා වෙලා මම ඉපදුනා. මගේ ගෝලයත් එක්ක මම දවසක් කැලේ යද්දී ආහාර හොයාගෙන යද්දී එක්තරා වටු කිරිල්ලක් බිත්තර දාලා අලුතෙන් පැටව වෙවිලා තමන්ගේ පැටව ආරක්ෂා කරගනිමින් ඉන්නා. මං එනවා දැකපු මං ඇතුළු අනිත් 80ම ඇත්තු 80ම එනවා දැකපු මේ කිරිල්ල මල් ළඟට ඇවිල්ලා තටු දෙක එකතු කරලා මට වැඳලා කිව්වා අනේ රාජයාණෙනි මගේ පැටවුන්ට කිසිම කරදරයක් කරන්න එපා කියලා. පින්වත්නි බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා මම මේ අවස්ථාවේදී කිසිම කරදරයක් කරන්නේ නැතුව මාගේ ඉස්සරහා පාද දෙකනොයි පිටිපස්සා පාද දෙකනොයි අර පැටවුන්ව රැකගෙන මගේ කණ්ඩායමේ අනිත් අයට කිව්වා පැත්තකින් යන්න කියලා. මම යන්න කලින් එක දෙයක් කිරිල්ලට කියලා ගියා. මොකද්ද පින්වත්නි මේ හස්ති රාජයා කියලා ගියපු දේ බෝසත් හස්ති රාජයා කියලා ගියා කිරිල්ලට මේ කැලේ ජීවත් වෙන ඒකචාරී ඇතෙක්. ඒ ඒකචාරී ඇතාගෙන් ඔබ මේ කුරුළු පැටව ටික ආරක්ෂා කරගන්න ඕනේ කියලා සඳහන් කරලා ගියා. ටික වෙලාවක් ගියාට පස්සේ පින්වත්නි අර ඒකචාරී ඇතා එනවා මේ කිරිල්ල බිත්තර දාලා පැටව ඉපදිලා හිටපු පාරේ. කිරිල්ල ඒ හස්ති රාජයාට ළඟටම ගිහින් වැඳලා කියනවා අනේ හස්ති රාජයාණෙනි මගේ පැටවුන්ට කිසිම කරදරයක් කරන්න එපා කියලා. ඒ අවස්ථාවේදී ඒකචාරී හස්ති රාජයා ඊටමත් දරුණු හස්ති රාජයෙක්. මේ හස්ති රාජයා සඳහන් කරන ඔබ කොහොමද මට එහෙම කියන්නේ මට ඕන දෙයක් මම කරනවා කියලා ඉස්සරහා පාද දෙකෙන් කිරිල්ලගේ පැටවුන් පාගලා මැරුවා කියලා බණ පොතේ සඳහන් වෙනවා. දැන් මෙහෙම තමන්ගේ පැටවු මරනවා කියලා දැනගෙන ඒ වගේම තමයි ඒක දිහා බලාගෙන හිටපු කිරිල්ලට තරහක් වෛරයක් තමන්ගේ හිත තුල නැගුණා. බුදුහාමුදුර සඳහන් කරනා පින්වත්නි මේ වෛරය නම් පින්වත්නි මේ තමන්ගේ සසර ඉපදෙන්නම කරගන්න දෙයක්. තමන්ගේ හිත තුල වෛරය ඇති කරගන්නවා නම් අනිවාර්යෙන් සසර ඉපදෙන්නම ඔබ කරගන්න අකුසල් කර්මයක් කියලා බුදුහාමුදුර සඳහන් කරනවා. මෙහෙම තරහා වෛරය ක්‍රෝධය ඇති කරගත්ත කිරිල්ල පින්වත්නි ඉස්සරෝම යනවා මේ කැලේ එහෙම නැත්නම් මේ වනේ වාසය කරනවා ගිජුලිහිණියේ. මේ ගිජුලිහිණිය ළඟට ගිහින් සඳහන් කරනවා මම ඔබට උදව්පකාර කරන්නම් උපස්ථාන කරන්නම් මම මේ කියන එක කරලා දෙන්නකෝ කියලා ඉල්ලා සිටිනවා.
ගිජුලි හිණියා අහනවා මම ඔබට කරන්න ඕනේ මොකද්ද? ඒ අවස්ථාවේදී කිරිල්ල කියනවා පින්වත්නි මේ කැලේ ජීවත් වෙන ඒකචාරී යතෙක් ඒකචාරී යතා පන පිටින්ම ඇස්තෙක් ගලවගෙන එන්න කියලා ගිජුලි හිණියට කියනවා. ගිජුලි හිණියා ඒකට කැමති වෙලා ආයෙනම් මට උපස්ථාන කරන්න කියලා කියනවා. ඊළඟට යනවා මේ කැලේ වාසය කරපු නිහඬ මැස්සෙල් ළඟට. පින්වත්නි නිහඬ මැස්සන්ට ඉක්මනින්ම බිත්තර දාන්න පුළුවන්. ඒ නිසා මේ නිහඬ මැස්ස ළඟට ගිහින් සඳහන් කරන මේ කිරිල්ල මේ කැලේ ජීවත් වෙන ඒකචාරී අන්ධ ඇතේ. දැන් ගිජුලි හිණියට S2 ගලවන්න කිව්වා. එතකොට S2 ගලවපුවාම අන්ධයි. ඒ නිසා කියනවා මේ කැලේ ජීවත් වෙන ඒකචාරී අන්ධ ඇතෙක් ඒ අන්ධ ඇතාගේ S2 ඔබ ගිහින් බිත්තර දාන්න කියලා කියනවා. ඒ වෙනුවෙන් මම ඔබට උපස්ථාන කරන්නම් උදව් කරන්නම් කෑම ගෙනල්ලා දෙන්නම් කියලා කිරිල්ල පොරොන්දු වෙනවා. ඊළඟට යනවා තවත් සතෙක් ළඟට. ඒ සතා තමයි මැඩියෙක්. මැඩියා කියන්නේ පින්වත්නි ගෙම්බෙක් ළඟට යනවා. ගෙම්බෙල් ළඟට ගිහින් සඳහන් කරනවා මේ ඒකචාරී ඇතෙක් මේ වාසය කරන මේ කැලේ තුල ඒකචාරී ඇතා මගේ පැටවුම් මැරුවා. ඒ නිසා ඇතාට හොඳ පාඩමක් උගන්වන්න ඕනේ. මම මේ කියන තැනකට ගිහින් ඔබ කෑ ගහන්න කියලා කිරිල්ල කියනවා. පළවෙනි දවස් ටිකේ ඔබ ඇතා ළඟම කෑ ගහන්න. එතකොට ඇතා හිතනවා පින්වත්නි ඔබ අප කවුරුත් ගෙම්බෙක් කෑ ගහනවා නම් අනිවාර්යෙන් හිතනවා වතුර තියෙන තැනක් වෙන්න ඕනේ කියලා. කන්න බොන්න හොයාගන්න බැරි මේ ඇතා එතකොට හිතනවා අන්ධ ඇතා හිතනවා අනිවාර්යයෙන්ම මේ ගෙම්බා කෑ ගහන්නේ අනිවාර්යයෙන්ම වතුර තියෙන්න ඕනේ කියලා. ඊට පස්සේ කිරිල්ල කියනවා ඊළඟට ඔබ කන්දක් මුදුනට මේ ඇතාව එක්කයි යන්න. දැන් කිරිල්ලට බෑ මේ ඇතාව එක්කයි යන්න. ඒ නිසා ගෙම්බට කියනවා එක්කයි යන්න කියලා. ඒ කන්ද මුදුනට එක්කන් ගිහින් ඔබ කන්දෙන් එහා පැත්තට පැනලා කෑ ගහන්න. එතකොට මට අනිවාර්යෙන් විශ්වාසයි තමන්ගේ බර පාලනය කරගන්න බැරුව කන්දෙන් පල්ලෙහාට ඇතා පෙරලිලා මැරෙනවා කියලා. දැන් මේ හැම දෙයක්ම කරන්න කිරිල්ල පොරොන්දු වෙලා ඉස්සරෝම ගිහින් ගිජුලි හිණියට උපස්ථාන කරනවා දින ගණනාවක්. උපස්ථාන කරලා ගිජුලි හිණියට කියනවා මම ඔබට දින ගණනාවක් උපස්ථාන කරනවා. ඔබ දැන් ගිහින් අර එදා මං කියපු පොරොන්දුව ඉෂ්ට කරලා දෙන්න කියලා අර ඒකචාරී සද්දන්ත ඇතා ළඟට ගිජුලි හිණිය ගිහින් S2 පන පිටින්ම ගලවගෙන එනවා. දැන් මෙහෙම ගලවගෙන ආවට පස්සේ පින්වත්නි ඉතාමත් දරා ගන්න බැරි වේදනාවක් තමන්ගේ ජීවිතයට එකතු වෙනා. ඒ වගේම තමයි වේදනාවක් දැනෙනවා මේ හස්තිරාජයාට. දැන් S2 ගලවපු නිසා ඒකචාරී සද්දන්ත ඇතා දැන් ඒකචාරී අන්ධ ඇතා බවට පත් වුණා. ඊළඟට නිහඬ මැස්සට කියනවා මේ කිරිල්ල මං දැන් දින ගණනාවක් ඔබට උපස්ථාන කරන උදව් කරනවා. ඔබ දැන් ගිහින් මං එදා කියපු විදිහටම අර ඒකචාරී අන්ධ ඇතාගේ S2 බිත්තර දාන්න කියලා සඳහන් කරනවා. දැන් ඒකචාරී අන්ධ ඇතා හිටපු තැනට මෙයා ගිහින් බලනවා බිත්තර දාන්න හොඳ පරිසරයක් තියෙනවා කියලා බිත්තර දානවා. එතකොට තව තවත් තමන්ගේ වේදනාව වැඩි වෙනවා. කන්න බොන්න දෙයක් නැතුව හොයා යද්දී ගල් මුල් වල හැප්පිලා වැදිලා තුවාල වෙලා දැන් තමන්ගේ ජීවිතය තුළ ලොකුම වේදනාවක් විඳිනවා. අවසානට මැඩියට සඳහන් කරන පින්වත්නි මේ කිරිල්ල මම ඔබට දින ගණනාවක් දැන් උපස්ථාන කරනවා උදව් කරනවා කෑම හොයලා දෙනවා. ඒ නිසා එදා කියපු දේ අද කරන්න. දැන් ඔන්න ඔබට වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මම මේ කියපු තැන් වල ගිහින් කෑ ගහන්න කියලා සඳහන් කරනවා. මැඩිය පින්වත්නි පළවෙනි වතාව ළඟට ගිහින් අලියා ළඟට ගිහින් කෑ ගහනවා. එතකොට අර ඒකචාරී අන්ධ ඇතා හිතන අනිවාර්යයෙන්ම වතුර තියෙන්න ඕනේ වතුර ටිකක් බොන්න ඕනේ කියලා අර මැඩියා කෑ ගහන තැනට ගියා. මැඩියා එතනින් ඊට පස්සේ තවත් තැනකට ගිහින් කෑ ගැහුවා. එතනටත් ගියා. මෙහෙම පින්වත්නි දින 3ක් ගියාට පස්සේ කන්ද මුදුනටම මැඩියා අර ඒකචාරී අන්ධ ඇතාව එක්කගෙන ගිහින් අවසාන වතාවට පින්වත්නි මේ මැඩියා කන්දෙන් පල්ලෙහාට පැනලා කෑ ගැහුවා. එතකොටම අර ඒකචාරී අන්ධ ඇතා හිතුවා මේ කන්දෙන් පල්ලෙහා කියලා දන්නේ නැහැ, පේන්නේ නැහැ. හිතුවා අනිවාර්යෙන් මෙහෙම හිස්ව තියෙන්නේ කිසිම දෙයක් නැතුව තියන්නේ වතුර තියෙන නිසා වෙන්න ඕනේ කියලා තමන්ගේ තිබහටත් එක්ක වතුර බොන්න ඉදිරියට හොඬ වෙලා දික් කරනවා. සමගම තමන්ගේ ඇඟේ ශරීරයේ බර පාලනය කරගන්න බැරුව කන්දෙන් පල්ලෙහාට වැටිලා ඇඟ හැමතැනම තුවාල වෙලා ඒ වගේම තමයි ගල් මුල් වල හැප්පිලා මරණයටපත් වෙනවා. ඔබ අප කාටත් ගන්න තියෙන පාඩමක් තියෙනවා පින්වත්නි. පුංචි කතාවක වුණත් ලොකු පාඩමක් ජීවිතයට එකතු කරගන්න යම්කිසි දෙයක් තියෙනවා. ඔබ හිතන්න තමන්ගේ ජීවිතය තුළ කෙනෙක්ට වෛරය හටගත්තොත් ඒ වගේම තමයි තමන්ගේ ජීවිතය තුළ තරහ හටගත්තොත් එහෙම ඕනම දෙයක් කරන්න පුළුවන්. කෙනෙක්ව මරන්න උනත් පුළුවන්.
වෛරය හටගත්තොත් එහෙම. ඔබ හිතනවා නම් මෙයා අද මට මේ දේ කරා කියලා ඒ සසරේ ඔබ එකතු කරගන්න පින්වත්නි ඒ අකුසල් කර්මය වෛරසිත ඉපදෙන හැම ආත්ම භාවයකම ඔබ ළඟ තියෙනවා. ඒකයි පින්වත්නි බුදුහාමුදුර සඳහන් කරන්නේ කවදාකවත් මේ වෛරයෙන් වෛරය සංසිඳෙන්නේ නැහැ කියලා බුදුහාමුදුර සඳහන් කරනවා. ඔබ කෙනෙක්ට වෛරය කරනවා නම් අනිත් කෙනා ඔබට වෛරයක් කරන්නේ නැත්නම් අන්න ඒක සංසිඳ වෙනවා කියලා බුදුහාමුදුර සඳහන් කරනවා. ඒ නිසා ඔබ දැනගන්න පින්වත්නි තමන්ගේ ජීවිතේට ඕනම කෙනෙක් වෛර කරන්න පුළුවන්. කවදාකවත් පින්වත්නි වර්තමාන ලෝකයේ වුණත් කිසිම සමාජයක කවුරුත් කැමති නැහැ මට වඩා තව කෙනෙක් ඉහළට යනවට. එතකොට වෛරයක් හට ගන්නවා. ඒ නිසා ඔබ දැනගන්න කෙනෙක් ඔබට වෛර කරනවා නම් ඔබ යාට වෛර කරන එක නෙමෙයි පින්වත්නි සසර ගමන තුළ ඔබට කරන්න ඕන එකම දේ. ඒ වෛරය කරන කෙනාට ඔබ වෛරය කරන්නේ නැතුව මෛත්‍රී කරන්න කියලා බුදුහාමුදුර සඳහන් කරනවා. දැන් බලන්න පින්වත්නි උදාහරණ වශයෙන් ඔබ අප කාටත් ගන්න පුළුවන් බුදුහාමුදුරන්ට මේ බුද්ධ ශාසනය තුළ කොච්චර ආය බුදුහාමුදුරන්ට බැන්නද ඒ වගේම තමයි කොච්චර දේවල් කරාද. දැන් අප කවුරුත් දන්නවා මේ ජාතක කතාව තුළ පින්වත්නි අර ඒකචාරී අන්ධතා විදිහට ඉපදිලා හිටියේ ඔබ අප කවුරුත් දන්න බුදුහාමුදුරන්ට බුද්ධ ශාසනය තුළ බුදුහාමුදුරුව මරන්න උත්සාහ දරපු භික්ෂුවක්. ඒ තමයි දේවදත්ත භික්ෂුන් වහන්සේ. මුන්නහන්සේත් පින්වත්නි ඔබ අප කවුරුත් දන්නා බුදුහාමුදුරුව මරණයට පත් කරන්න කොච්චර වෙහෙසක් දරුවද. ඒ පින්වත්නි වෛරසිතක් හටගත්තාමයි ඒ විදිහට කෙනෙක්ට මේ වගේ දෙයක් කරන්න ඕනේ මෙයාව මේ විදිහට නැති කරන්න ඕනේ කියලා හිතෙන්නේ. ඒ නිසා ඔබ අප කවුරුත් මතකේ තියාගන්න ඕනේ වෛරසිතක් හටගත්තොත් පින්වත්නි සසර දිගයි. ධර්මයේ දැනගත්තොත් සසර කෙටි. ධර්මයේ දැනගෙන ජීවත් වෙන පුද්ගලයා බවට පත් වෙන්නයි ඔබ ඕනේ බුදුහාමුදුරන්ගේ ධර්ම දේශනාවන් තුලින් අන්නේ දේ විතරයි ඔබට කරන්න පුළුවන්. මේ විදිහට දේශනාව ඉවරෙද්දී පින්වත්නි බුදුහාමුදුරුවන්ගේ මව්පස පාර්ශවයේ අයයි පියපස පාර්ශවයේ අයයි සමගි වෙලා ඒ වගේම තමන්ගේ තිබ්බ ද්වේෂය, වෛරය, ක්‍රෝධය නැති වෙලා දැන් ඔන්න සමගියටපත් වෙලා ඉන්නවා. මේව සමගියටපත් වුණාට පස්සේ මව්පස පාර්ශවයේ 250කුයි පියපස පාර්ශවයෙන් 250කුයි 500 දෙනෙක් මේ ගෞතම බුද්ධ ශාසනය තුළ පැවිදි වෙනවා. බුදුහාමුදුර දැනගන්නා මේ පැවිදි වුණ හැම කෙනාටම අනිවාර්යයෙන්ම රහත් භාවය ලබන්න පුළුවන් කියලා බුදුහාමුදුර දැනගන්නවා. ඒ නිසා මේ හැම කෙනාටම කමඨහන් උගන්වමින් බුදුහාමුදුර බුද්ධ ශාසනය තුළ තියාගන්නවා. ටික දවසක් යන්න පින්වත්නි තමන්ගේ ගිහි කල බිරින්දෑවරුන් ලියුම් කඩදාසි එවනවා. ඉන්න බැයි නම් බුද්ධ ශාසනය තුල එන්න බැයි නම් නැවත ගෙදර එන්න කියලා සඳහන් කරනවා. කොච්චර ලියුම් කඩදාසි එව්වත් අර පැවිදි වුණ 500 දෙනා ඒ හැම දෙයක්ම ඉවසගෙන මේ බුද්ධ ශාසනය තුල හිටියා. දවසක් පින්වත්නි බුදුහාමුදුරු ඇවිල්ලා මේ 500 දෙනාගෙන් අහනවා මහණෙනි අපි යන්න කුණාලවිල බලන්න. කුණාලවිල කියන්නේ පින්වත්නි ඔබ අප වගේ කෘතඥ භික්ෂුන් වහන්සේලාට ඒ වගේ මිනිස්සුන්ට දකින්න පුළුවන් තැනක් නෙමෙයි. බුද්ධත්වයටපත් බුදුහාමුදුරුවන්ලාට ඒ වගේම තමයි මහරහතන් වහන්සේලාට එරිදිමතුන්ට විතරයි මේ කුණාලවිල බලන්න හැකියාවක් තියෙන්නේ. ඊට පස්සේ අර භික්ෂුන් වහන්සේලා 500 දෙනාම අහනවා බුදුහාමුදුරුවනේ අපි කොහොමද කුණාලවිල බලන්නේ? අපිට එතනට යන්න බෑනේ මොකද අපි රහත් වෙලා නැහැනේ. බුදුහාමුදුරුවෝ කියනවා ඔබ යන්න ඕන සිත විතරක් හදාගන්න. එතනින් බුදුහාමුදුරුවෝ සඳහන් කරන ඔබ අප කාටත් මේ හැම දෙයකටම තමන්ගේ හිතමයි වැදගත් වෙන්නේ. බුදුහාමුදුරුවෝ සඳහන් කරන බුද්ධත්වයට පත් වෙන්නත් හිතයි වැදගත් වෙන්නේ. ඒ නිසා තමන්ගේ හිත හදාගත්තොත් ඕනම දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මහා සංඝරත්නයට දාණය දෙද්දී ඔබ දැනගන්න ඕන තමන්ගේ හිත හදාගන්න. මොකද දාණය දෙනවා කියන්නේ මේ හිතත් එක්ක යුද්ධ කරනවා හා සමානයි කියලා සඳහන් කරනවා. මේ හිතත් එක්ක යුද්ධ කරලා දිනන්න බෑ පින්වත්නි. හිතත් එක්ක යුද්ධ කරලා දිනන්න පුළුවන් හිත වෙනත් තැනක නම් ධර්මයේ ගැන සිතීමෙන්මයි මේ යුද්ධය නිමා කරන්න පුළුවන්. ඒ නිසා සිත තියෙන නිසායි මේ හැම දෙයක්ම හටගන්නේ. තමන්ගේ ඇසින් ලස්සන රූපයක් දැක්කොත් එහෙම ඔබට හිතෙනවා ඒ රූපේ ලස්සනයි කියලා හිතින් ඒකට බැඳෙනවා. අන්න ඒ ආකාරයට පින්වත්නි බැඳීමෙන්ම පෙළෙන මේ සත්‍ය මේ ලෝකයේ තුල
බැඳීම් ඇති කරගත්තොත් විතරයි පින්වත්නි මේ සසර ගමන දිග ඒ වගේම තමයි මරණය දුකටපත් වෙන්නේ. මොහොතකට හිතලා බලන්න කිසිම බැඳීමක් නැත්තම් මැරෙනකොට පින්වත්නි කොච්චර සතුටක්ද. මොකද මට බැඳීම් නෑ, දුක් වෙන්න කාරණයක් නෑ, මෙයා මගේ දරුවා කියලා අඬන්න කාරණයක් නෑ. ඒ නිසා බුදුහාමුදුරු සඳහන් කරන මේ හිතයි වැදගත් වෙන්නේ හැම දෙයකටම. කුණාලවිල බලන්න එක්කන් ගිහින් පින්වත්නි ගාථා 500කින් බුදුහාමුදුර මේ කුණාලවිල වර්ණනා කරනවා. කුණාලවිල වර්ණනා කරලා ඉවර වෙද්දී අර සියලුම භික්ෂුන් වහන්සේලා එරිදිමතුන් බවට පත් වෙනවා. බුදුහාමුදුර මේ හැමදෙනාම දාලා නැවත විහාරයට එනවා. මොකද බුදුහාමුදුර දැනගන්නවා දැන් අරේලාට එන්න පුළුවන්. මොකද එරිදිය ලැබලා තියෙන නිසා. ඒ හැමදෙනාත් ඇවිල්ලා පින්වත්නි කහ වස්ත්‍රයෙන් සැරසිලා බුදුහාමුදුරුවොත් එක්ක ධර්ම සාකච්ඡාවන් කරනවා. දැක්ක මේ ලෝක ධාතුයින් එක්තරා දෙවියෙක් ගිහින් සියලුම දේවි දේවතාවුන් වහන්සේලාට කියනවා. එතකොට පින්වත්නි මේ ලෝක ධාතුයින් සියලුම දේවි දේවතාවුන් වහන්සේලා මේ ධර්ම සාකච්ඡාව කරන තැනට ඇවිල්ලා අහස උඩ බලාගෙන ඉන්න හරියට පින්වත්නි සඳහන් කරන ඡත්‍රාකාරව. ඡත්‍රාකාරව කියන්නේ පින්වත්නි කුඩයක් ආකාරයට. බුදුහාමුදුරුවෝ දේශනා කරන උඩ ඉඳලා අහස උඩ ඉඳලා බිමට ඉදි කට්ටක් දැම්මොත් ඉදි කට්ට බිමට වැටෙන්නේ නැහැ. ඒ තරම් දෙවි දේවතාවුන් වහන්සේලා වට කරගෙන හිටියා. ඊට පස්සේ පින්වත්නි බුදුහාමුදුරුවෝ එතන මහා සභාවක්, ඒ කියන්නේ දෙවියන්ගෙන් පිරුණු තැනක්. අන්න ඒ අවස්ථාවේ තමයි මේ මහා සමය සූත්‍රය සඳහන් කරන්නේ, දේශනා කරන්නේ. දේවතාවුන් වහන්සේලා 4 දෙනෙක් එන්න බැරි වෙනවා පින්වත්නි. එයාලා දැනගන්නවා බුදුහාමුදුරුවෝ ඉන්න තැනමයි අපේ අනිත් කට්ටිය ඇත්තේ කියලා. බුදුහාමුදුරුවෝ සඳහන් කරන තරුණ කෙනෙක් තමන්ගේ වැලමිට නමලා දික්කරිනවා වගේ ඊටමත් වේගෙන් එනවා. ඊටමත් වේගෙන් එතනට ඇවිල්ලා බුදුහාමුදුරන්ගේ ධර්ම සාකච්ඡාවට එකතු වෙලා බුදුහාමුදුරන්ගේ ධර්මය අහනවා. අන්න ඒ අවස්ථාවේදී තමයි පින්වත්නි මේ මහා සමය සූත්‍රය බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. බුදුහාමුදුරුවෝ සඳහන් කරන මහා සමය සූත්‍රයේ මතක තියාගෙන කෙනෙක් සජ්ජායනා කරනවා නම් එයාට තමන්ගේ ජීවිතේ ලස්සන දවසක්, ඒ වගේම තමන්ගේ ජීවිතේ වාසනාවන්ත කරගන්න පුළුවන්. එනිසා හැමදෙනාටම පින්වත්නි මතක තියාගන්න ඕනේ මුලින් සිහිපත් කරා වගේ සිත වැදගත් වෙනවා මේ හැම දෙයකටම. සිතයි ඔබ අප කාගෙත් හැම දෙයකටම වැදගත් වෙන්නේ. එහෙනම් මේ සසර ගමනින් එතර වෙන ගමනට එකතු කරගන්න ඕනේ ධර්මයමයි. සිතින් ධර්මය එකතු කරගන්නයි ඔබ බලන්න ඕනේ. අකුසල් කර්මයන් නම් පින්වත්නි කවදාකවත් හිතන්න එපා මේ විදිහට කරගන්න ඕනේ කියලා. අකුසල් කර්ම හිතලා නම් පින්වත්නි තමන්ගේ ජීවිතේ මේ සංසාර ගමන තුල නිවන් දකින ගමන තුල මේ ගමන නැති කරගන්න එපා. ඒ නිසා අකුසල් කර්මයක් කරන්න හිතෙනවා නම් තමන් උපමාවට ගන්න මේ හැම දෙයක්ම කරොත් එහෙම මගේ ජීවිතේටයි අවසානයේට මේ කර්මේ ඵල දෙන්නේ කියන වගයි මේ දේශනාව තුලින් ගන්න ඕනේ. ඒ නිසා හැමදෙනාම කල්පනා කරගන්න මේ විදිහට බුදුහාමුදුරන්ගේ දේශනාවන් ශ්‍රවණය කරලා අවසාන වශයෙන් නිර්වාණ අවබෝධය ලබා ගන්නට මේ පින්කම් හේතු වාසනා වේවා. මේ දේශනාව පාරමී ධර්මයක්ම වේවා කියලා හැමදෙනාම එක සිතින් ප්‍රාර්ථනාවන් එකතු කරමු. ඒ වගේම තමයි දෙවියන්ට පින් අනුමෝදන් කරනවා, මේගේ ඥාතීන්ට පින් අනුමෝදන් කරනවා. සුජීවත්ව වාසය කරන ඔබ හැමදෙනාටම මේ පින් අනුමෝදන් කරන අනුමෝදන් වේවා. අවසාන වශයෙන් නිර්වාණ අවබෝධය ළඟා කරගන්නටම බුදුහාමුදුරුවන්ගේ උතුම් වූ ධර්ම දේශනාවන් හේතු වාසනා වේවා කියලා හැමදෙනාම ප්‍රාර්ථනාවන් එකතු කරන්න. හොඳයි පින්වත්නි, හැමදෙනාටම තෙරුවන් සරණින් යහපතක්ම වේවා.